අනේ මට බයයි ඒරේ අපිට මේ වැඩි ඉස්සරහට කරගෙන යන්න බැරි වෙයි කියලා. ඇයියනේ? ඉතින් අපි මේ වැස්සිවරයක් ගන්න. අපෝ! කොකෝ ඉන්නේ. අයියේ දවසින් ට්‍රැවල් කරන්න පුළුවන් ලස්සන තැනක් කියන්නකෝ ඔයාලා ගිහින් තියෙන. අහන්නකෝ ඉරේ අපි මේකට රිප්ලයි නොකරමු. ඇයි ඒ? අපි මේකට වීඩියෝ එකක් කරමු. ට්‍රැවල් ගයිඩ් වීඩියෝ එකක්. අපිත් තමයි කෙල්ලේ. good morning ළමයි. ඔන්න ඉතින් අද අපි වැස්සත් අරගෙනම ආවා ඔයාලා බලන්න. ඉතින් අද අපි ඔයාලට දවසින් ට්‍රැවල් කරන්න පුළුවන් ලස්සන ගොඩක් ගැන කියනවා. ඒවා තමයි හුලංගල, යාපහුව, අඹුලුවාව, දේදුගල, සීතාවක, සීගිරිය, ගොරක ඇල්ල, දුනුමාල ඇල්ල. ඉතින් ඔන්න මේ වගේ වීඩියෝ එකක් නම් ඔයාලා YouTube එකේ කවදාවත් දැකලා නැතුව ඇතිනේ. ඔව් මේ තමයි අපේ daily life travel guide එක. කුකුලද කිකිලිද? කිකිලි. ඔන්න පළවෙනි තැන තමයි හුලංගල. ඔව් හුලංගල කුරුණෑගල ඉඳලා කිලෝමීටර් 38ක් තියෙනවා. පැයකින් වගේ යන්න පුළුවන්. දොඩංගස්ලන්ත පාරේ ගිහිල්ලා යටවද ටවුන් එකේ ගමට හැරිලා තමයි යන්න ඕනේ. අනිත් එක තමයි ඔයාලා ලොකේෂන් දාගද්දි හුලංගල මේන් එන්ට්‍රන්ස් කියලාම දාගන්න. නැත්නම් පාර වරදිනවා. හරි ඉතින් මේ හුලංගල හොඳ පාකින් ස්පේස් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ බයික් වාහන දාලා යන්න පුළුවන්. ඒ වගේම ගිහිල්ලා එන්න ටිකට් එකක් එක්කෙනෙකුට 100යි. කැම්පින් කරනවා නම් රුපියල් 5000ක් වෙනවා 10 දිනකට වෙනකම්. කැම්පින් බඩු මුකුත් දෙන්නේ නැහැ. ලොකේෂන් එකට විතරක් රුපියල් 5000ක් යනවා කැම්පින් වලට. ඉතින් උඩට යනවා නම් අපි රෙකමන්ඩ් කරන්නේ බයික් එකක යන්න එපා. පයින් යන්න කියලා. මොකද බයික් එක ඉවරයි. 4 wheel වාහනයක් වගේ තියෙනවා නම් හොඳ උස ඒක යන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. පාර පොඩ්ඩක් අවුල්. ඉතින් අනිවාර්යෙන් මතක තියාගන්න වැස්ස කාට හුලංගල ගොඩක් කූඩැල්ල ඉන්නවා. ඒ නිසා වැස්ස කාලේ ඔයාලා යනවා නම් අනිවාර්යෙන් කූඩැල්ලන්ට මොනවා හරි අරගෙන යන්න. මොනවද සංකුයික්කයක් වගේ? ඈ අනේ. මොනාරි බොමුනේ. හරි ඉතින් කූඩැල්ලෝ ගැන කියනවා නම් කූඩැල්ලන්ගේ පරිස්සම් ගන්න ඕගොල්ලන්ට අරන් යන්න පුළුවන් සැනිටයිසර් පොඩි බෝතලයක් හරි ඩිටෝල් එකක් ගන්න පුළුවන් කකුල් වල. ඊට පස්සේ පැංගිරි තෙල් ගන්න පුළුවන්. ඊට පස්සේ ලුණු ගන්න පුළුවන්. දෙයක් නැතිව තිබ්බොත් සබන් කෑල්ලක් හරි අරන් යන්න. සබන් මේ කකුල එක ගත්තාමත් කුඩල් මේ නගින්නේ නැහැ. ඉතින් ළමයි කතා කරලා මහන්සි දෙක මොනවා හරි බොන ගමන් ඉතුරු ටික කතා කරනවා. පොඩ දවස් කින් කල්පනා. මේ ඔරිජිනල් එක නෙමෙයි හැබැයි. හරි ඊගාවට කියන්නේ මේ හැමෝම දන්න තැන සීගිරිය. ඉතින් සීගිරියෙත් හොඳයි. එක දවසින් කෙල්ලෙන්න පුළුවන්. කුරුණෑගල ඉඳලා කිලෝමීටර් 74යි. 74 තියෙන්නේ. ඉතින් කාමාරක් වගේ ඇතුලේ යන්න පුළුවන්. පාර හොඳයිනේ. මේ පාර හදලා තියෙන්නේ කෙලින් පාර දඹුල්ල කුරුණෑගල දඹුල්ල පාර. යන්න පුළුවන්. ඉතින් පාගිනුත් තියෙනවා. රුපියල් 200ක් ගන්න ඕනේ. ඔව් හෙල්මට් බයික් එකට හෙල්මට් වලට. ඔව් බයික් එකක් තියලා හෙල්මට් එක තියලාම යන්න පුළුවන්. රුපියල් 200යි ගන්නෙ. ඉවරයි. එච්චරයි. හරි ඊගාවට අපි වලට කියන්නේ සීතාවක පාක් එක ගැන. ඉතින් සීතාවක පාක් එක ගැන කියන්න අපි ආව අපේ ගමේ වැලගාවට. ඉතින් අපේ මේ ටවුන් එකේ වෙලා ටවුන් එකේ ඉඳලා චුට්ට දුරයි මේ වගේ දවස් දිනක අදයි දන්නේ. ඔව් අදයි දන්නේ. අපි මේ යද්දි දැකලා තියෙන ඒවල මෙතෙන්ට ඇවිල්ලා නැහැ. අද තමයි ආවේ. හරි සීතාවක පාක් එකට කුරුණෑගල ඉඳලා කිලෝමීටර් 86ක් වගේ තියෙනවා. පැය 2කින් වගේ යන්න පුළුවන්. හරි ඉතින් ඔන්න සීතාවක පාක් එකට ඔයගොල්ලෝ ගියවහම ඒකේ ඔක්කොම පහසුකම් තියෙනවා. ඉතින් ෆැමිලිස් වලට පවුල් වලට යන්න පුළුවන්. කපල්ස් ඉන්නවා. ෆොටෝ ෂූට් කරන්න පුළුවන්. ඉතින් එළියේ පාකින් පාකින් ෆැසිලිටිස් ඒ ඔක්කොම දේවල් තියෙනවා. ඉතින් අතුරට යන ටිකට් එක රුපියල් 100ක්. කැන්ටින් එකකුත් තියෙනවා නේද? ඔව් කැන්ටින් එකකුත් තියෙනවා. ඉතින් මේ ෆොටෝග්‍රැෆි කියන්නේ ෂූට් කරනවා නම් වෙනම ගෙවන්න ඕනේ. ඊට අමතරව මේ බෝට්ටු තියෙනවා. ලොකු ලේක් එකක් තියෙනවා පොඩි. මේ ලොකු නෑ ලේක් එක පොඩි. මේ ඒකේ සම්පූර්ණ බෝට්ටු තියෙනවා. ඒව පදින්න පුළුවන්. ඔව් ඒවට වෙනම ගෙවන්න ඕනේ ටිකට් එකට අමතරව. ඉතින් ලස්සනයි. හරි ඊළඟ තැන තමයි අඹුලුවාව. ඉතින් අඹුලුවාවට කුරුණෑගල ඉඳලා කිලෝමීටර් 62ක් වගේ තියෙනවා. පැය විනාඩි 45කින් වගේ යන්න පුළුවන්. එතකොට පාර ගැන කියනවා නම් Google Map එකේ පාර හරියටම හරි. තව ඔයාලට බස් එකෙත් යන්න පුළුවන්. බස් එකේ ගිහිල්ලා එන්ට්‍රන්ස් එක ගාවින් බැහැලා එතන තියෙනවා 3 wheel එකක් අරන් උඩට යන්න පුළුවන්. අඹුලුවාව යනවා නම් ඔයගොල්ලන්ට ටිකට් එකටයි බයික් අපි දෙන්න ගියේ බයික් එකේ බයික් එකට අපි දෙන්නටයි 230ක ටිකට් එකක් ගන්න උනා. දැන් ටිකක් කල් හරිද දැන් අවුරුද්දක් විතර. ඒ වගේම ඔයගොල්ලෝ කපල්ස් යනවා නම් IDs check කරනවා එතන මේ ටිකට් කවුන්ටර් එක ගාවින්. පොඩි කැන්ටින් එකකුත් තියෙනවා යන පාර මොනවා හරි පොඩි දෙයක් කන්න බොන්න ගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම ඔයගොල්ලෝ මේ උඩ ටවර් එකේ උඩ කන්දට ගියපුවාන් පස්සේ එතන වොෂ්රූම් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ බෑග්ස් හෙල්මට් එතනින් තියලා යන්න පුළුවන්. පොඩි ගාණක් ගන්න. එතනින් තියලා උඩට නගින්න පුළුවන්. ඉතින් උඩට නැග්ගම වෙන view එක ගැන නම් කියන්න දෙයක් නැහැ නේ. ඔය දැන් ඔයගොල්ලන්ට පේන්නේ අපි ගහපු ෆොටෝස් වගේ.
ඉතින් සුපිරි තැනක් තමයි. මේකේ ඉන්නවා මාර මාළු ගොඩක්ම. අපේ වැව. නියමයි කොයි වෙලේ වහිද කියලා කියන්න බැරි අහසක් තියෙන. අනේ සින්දු කියන්න එපා. හරි වැඩක් නෙමේක. හරි වැඩක් මේක. හරි. ඉතින් ඔන්න ඊගාවට කියන්න යන්නේ අල්ගම ඇල්ලයි දුනුමානල්ලයි මේ දෙක ගැන. ඉතින් මේ දෙකේ දුර 48 කිලෝමීටර්. ඔව්. කුරුණෑගල ඉඳලා මේ පැයකින් වගේ යන්න පුළුවන්. කොළඹටත් ගොඩක් ළඟින් තියෙන කිලෝමීටර් 40 ගණක් තියෙන. ඉතින් යන්න පුළුවන්. මේ ඇලි දෙක අතර ගැප් එක මැදින් කිලෝමීටර් 4ක් විතර තියෙන්නේ. දෙකම ලස්සනයි. දෙකේම පාකින් තියෙනවා. ඔන්න මේ අල්ගම ඇල්ල මේ දුනුමාල ඇල්ල. හරිද? ඒ ඇලි දෙක. ඉතින් පාකින් තියෙනවා. එතකොට හෙල්මට් මේ බයික් හෙල්මට් ඔක්කොම තියාගන්න තියලා යන්න පුළුවන්. ඒක ලේසි. අනිත් එක තැන් දෙකේම නාන්න පුළුවන්. සේෆ් නාන්න පුළුවන්. ෆැමිලිස් එනවා. වීකෙන්ඩ් එකට සහ මේ අර නිවාඩු දවස් වලට ගොඩක් මේ කට්ටිය ඉන්න තැනක්. ඉතින් ඒකින්ද අර වීක් ඩේ එකක් සෙට් කරලා යන්න පුළුවන් නම් ඕගොල්ලන්ට හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් තැනක්. ඉතින් සේෆ් නාන්න පුළුවන්. ලස්සන තැනක්. හරි. ඉතින් ඔන්න මේ අපි කියන හැම තැනක් ගැනම වීඩියෝස් අපේ YouTube channel එකේ තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ ඒවා බලන්න ඔයගොල්ලෝ යන්න බලාපොරොත්තු වෙනවා නම් සහ මේ පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න මොනවාරි ප්‍රශ්නයක් තිබ්බොත් අපි රිප්ලයි කරන්න. හරි. ඉතින් දැන් 12ත් පහු වෙලා. ඔව්. අපිට බඩගින්න. එහෙනම් යනවා කන්න. මොනවාරි කමු. හරි. ඉතින් කැම ටික ඇවිල්ලා රෙඩි වෙලා තියෙන වෙලාවේ අපි යන් දේදුගලට. දේදුගලට කුරුණෑගල ඉඳලා කිලෝමීටර් 56ක් වගේ තියෙනවා. පැයයි විනාඩි 45කින් වගේ යන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලා දේදුගල යනවා නම් මේ Google Map එකේ පාරම විශ්වාස කරන් යන්න එපා. දැන් මේ කෑගල්ල මේ පැත්තෙන් යනවා නම් ඔයගොල්ලෝ මේ කෑගල්ලට ගිහිල්ලා කෑගල්ල බුලත් කොපිටිය පාරෙන් බුලත් කොපිටිය ටවුන් එකට ගිහිල්ලා බුලත් කොපිටිය ටවුන් එකෙන් තියෙන දේදුගල පාර. ඒකට දාලා යන්න අර මැගින් ෂෝට් කට් පෙන්නන ඒ වගේ යන්න බෑ. මේ අපිත් ගිහිල්ලා ලොකු අමාරුවක වැටුණා. ඉතින් මේ ට්‍රැවල් එක යද්දී ඔයගොල්ලන්ට දියැලි ගොඩක් හම්බෙනවා. රුක්මාල ඇල්ල, රිගිරිය ඇල්ල, නලගන ඇල්ල ඔය සෙට් එක හම්බෙනවා. තවත් ඇලි වගේක් තියෙනවා. වෙලඳ ඇල්ල කියලා එකක් තියෙනවා. ඒක හම්බෙනවා. මොනවාද? නලගන ඇල්ලට යනවා නම් ටිකට් ගන්න ඕනේ. 50යි ටිකට් එක. ඔව් ටිකට් එකක් රියල් 50යි. ඒ ටික තමයි. ඉතින් view එක නම් ඉතින් කියන්න දෙයක් නැහැ. පට්ට. ඔක්කොම කෑවද? ඉවරයි. එච්චරයි. හරි. දැන් මම ඔයාලට කියන්න යන්නේ යාපහුව ගැන. යාපහුව රාජධානියක් බලකොටුවක්. ඉතින් පන්සලක් තියෙනවා. කුරුණෑගල ඉඳලා කිලෝමීටර් 49ක් වගේ තියෙන්නේ. පැයයි විනාඩි 15කින් වගේ යන්න පුළුවන්. පාරත් තවුලක් නැහැ. Google Map එකේ පාර හරියටම හරි. පාකින් එකක් තියෙනවා. එතකොට පොඩි කඩේකුත් තියෙනවා එතන ඉස්සරහා. ඇතුල් වෙන ටිකට් ගන්න ඕනේ නැහැ. කැමති නම් පන්සලට ආධාරයක් කරන්න පුළුවන්. ඉතින් ගොඩක් ලස්සනයි. බලන්නකො දේවල් තියෙනවා ගොඩක්. එතකොට ඔයාලා ගලට නගිනවා නම් උදේම නගින දවල් ඉතින් ටිකක් අමාරුයි. නැත්නම් හවස් වෙලාවට නගින්න. උඩට නැග්ගහමත් ලස්සන view එකක් තියෙනවා. ඉතින් දවසින් ගිහින් එන්න පුළුවන් ලස්සන තැනක් තමයි යාපහුව කියන්නේ. හරි. ඉතින් ඔන්න ගත්ත මොනවද? ආප්පයක් කන ගමන් අපි කියන්නම් ඊගාවට ගොරක ඇල්ල ගැන. මෙන්න මේ තියෙන ගොරක ඇල්ල. හරිද? ගොරක ඇල්ල තියෙන්නේ අමිතිරිගල. කිලෝමීටර් කීයක් විතරද? කිලෝමීටර් 67ක් තියෙනවා. කොහෙන්ද? කුරුණෑගල ඉඳලා. හරි. කුරුණෑගල ඉඳලා කිලෝමීටර් 67යි. අවිස්සාවෙල්ල පාර තියෙන්නේ නේ? ඔව් අවිස්සාවෙල්ල පාර තියෙන්නේ. ඉතින් අර නාඩගම්කාරය ෂූට් කරේ අන්න ඒ මේ හරියම තමයි අමිතිරිගල තියෙන්නේ. ඉතින් ලස්සනයි නේ? ඔව් ලස්සනයි. නාන්නත් පුළුවන්. ප්ලේසස් දෙකක් තියෙනවා. උඩ නේචර් පූල් එකක් වගේ එකක් තැනක් තියෙනවා. එතනත් නියමයි. සුපිරි. මේකත් වීකෙන්ඩ් එකේ ගොඩක් කට්ටිය සෙට් වෙන තැන. ගොඩක් මේ කට්ටිය පිරෙනවා. පාකින් තියෙනවා. ගැටලුවක් නැහැ. ඕන වාහනයක යන්න පුළුවන් පාකින් තියෙනවා. විතරයි නේ? ඔව්. ඒවා තමයි ගොරක ඇල්ල විතර. ඔයාලත් යන්න. හරි. ඉතින් ඔන්න අද අපේ වෙනස් වීඩියෝ එක ඉවරයි. අපි හොඳ ට්‍රැවල් ගයිඩ් එකක් දුන්නා ඔයාලට. ඉතින් අපි කාපු බිව්ව හැමදේම මේ vlog එකේ දැම්මේ නැහැ නේ. ඔව්. දැම්මේ නැහැ. ඉතින් ඕන ඩීටේල්ස් ටික ඔන්න දුන්නා. ඉතින් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න අපි අනිවාර්යෙන් රිප්ලයි එකක් දානවා. ඔයා මේක Facebook එකකින් බලනවා නම් හරි YouTube එකකින් බලනවා නම් හරි කමෙන්ට් එකක් දාන්න. නැත්නම් page එකට message එකක් දාන්න. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපි රිප්ලයි කරනවා. ඉතින් එහෙනම් ගිහිල්ලා එන්න හැමෝම ඔයාගේ ගැලක සතුටින් පරිස්සමෙන් ඉන්න.